Kataragama වැලියට තවම මගේ කඳුළු ඇති. රූ රැජිනක් වෙලා හිටියා මං අද මතකයක් විතරයි බං. ඉතින් මගේ නම ප්‍රේමවතී මනම්පේරි අහලා තියෙනවාද ඔයාලා නැත්නම් මේ රටේ ඉතිහාසයේ මාව පස් යට වල දාලද? එදා මට මල් දුන්නු අත් වලින් පස්සේ මාව තල්ලු කළා. මම ලස්සනයි කියපු ඇස් මම නිරුවතින් ඇවිද ඇවිද දුක් විඳිද්දි වියරුවෙන් පෙරේතකමෙන් කෑදරෙන් මා දිහා බලා හිටියා. මගේ කෑ ගැහිල්ල මගේ අඳෝනාව දෙවියන්ටවත් කාටවත් ඇහුනේ නෑ. මං කරාබු දෙක අම්මට දෙන්න කියලා. මැරෙද්දිත් මේ ලෝකෙ කාටවත් අනුකම්පාවක් තිබුණේ නෑ. මාව පාර දිගේ ඇවිද්දුවා ලැජ්ජාවක් මැති කරලා. මගේ හිත කෑලි කෑලි වලට කඩලා පස්වලට පාගලා මිනිස්සු ගොඩක් බලාගෙන හිටියා. ඒත් මට මනුස්සකමක් ලැබුණේ නෑ. මගේ ඇස් දෙක ඉකි ගස ගස ඇඬුවා අනේ කියලා කවුරුවත් මගේ ළඟට ආවේ නෑ. මට තාම මතකයේ වැලි සුවඳ ඒ අඳුරු සවස මගේ අන්තිම හුස්ම බය වෙලා කම්පා වුණා සැරින් සැරේ. පණ තිබිලාම මාව වැළලුවා කියන ඒ කතාව ඇත්තක් අදටත් කතරගම රාත්‍රියට තැරෙනවා. මගේ අඳෝනාව මගේ වේදනාව මගේ ඇඟිල්ල. අලුත් කොල්ලෝ කෙල්ලෝ මාව දන්නේ නෑ. ෆෝන් එක අතේ තියාගෙන ඒක දිහා බලාගෙනම ජීව අඬනවා. ඒත් මගේ කතාව අහලා කී දෙනෙක් අඬනවද? මම ෆොටෝ එකක් නොවෙයි, වෛරල් ස්ටෝරි එකක් නොවෙයි. මම මනුස්ස ජීවිතයක් දුකෙන් නිහඬ කරපු කෙල්ලෙක් බලාපොරොත්තු දහසක් හිතේ තියාගෙන හිටපු අහිංසක කෙල්ලෙක්. කවදා හෝ ඔයා කතරගම පාර දිගේ තනියෙන් යද්දි හුළඟක් ඇවිත් හදවත කකා බර කළොත් එහෙම ඉතින් බය වෙන්න එපා. ඒ මං වෙන්න ඇති, මාව අමතක කරන්න එපා කියලා තවමත් ඉල්ලන මම ප්‍රේමවතී මනම්පේරි. රූ රැජිනක් නොවෙයි මං දුක්බර මතකයක්. හිතේ තියාගන්න නිරුවත් කරලා වියරුවෙන් මනුස්සකම මරපු රටක අහිංසක කඳුලක්. මම තවමත් හඬන මම ප්‍රේමවතී මනම්පේරිය..